නෑ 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 සර් තමයි. මෙතුමා මේ රට හිටියේ. මෙතුමා මේ එහෙම හොටෙල් එකකට යන්න විදිහක් නෑ. මොකද අපි දන්නවා ඒක. නෑ නෑ සර් මේ සර්ම තමයි. මේ සර්ගේ නම රවිත සංජුන නේද? ඔව් ඔව්. මේ කවුද මේ? කවුද මේ මං හිතන්නේ මේ ආරාධනාවකින් තොරව ඇවිල්ලා තියෙන මං හිතන්නේ. කවුද මේ? පොඩි පිළිකයි සර්. සර් මේ අපේ යාළක ගොන්දාව හොටෙල් එකට ගොන්දාගේ බාරගන්න කාපු නිසා මේ ඔයාට ලිෆ්ට් එකක් දෙනවා කියලා හොටෙල් එකෙන් ෆෝන්. සර් නෑ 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 මං හිතන්නේ මේ සර් නෙමෙයි මේ සර් මේ රටේ ඉඳලා ආවේ මේ ළඟදී. නෑ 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 මේ සර්ම තමයි. නෑ නෑ වෙන්න විදිහක් නෑ මොකද මේ යහපත් කුල කුමරෙක් තමයි මේ ඉන්නේ මේ මෙතුමා මේ රට හිටියේ මෙතුමා මේ එහෙම හොටෙල් එකකට යන්න විදිහක් නෑ මොකද අපි දන්නවා ඒක. නෑ නෑ සර් මේ සර්ම තමයි. මේ සර්ගේ නම රවිත සංජුන නේද? ඔව් ඔව් රවිත සංජුන තමයි. 1998 8 24 නේද? ඔව් ඔව්. ආ ඒක තමයි. ඇඩ්‍රස් එක සර් තලල්ල දකුණු කෝට්ටේගොඩ නේද? අයි ඇඩ්‍රස් එක නෑ හරි බලන්න දැන් උපන්දිනේත් හරි මේ මොකද්ද ඔබ කියන්නේ? ඔව් ඔව් ඒ ඇඩ්‍රස් එක තමයි මං දැන්. ඔව් සර් මෙහෙමයි සර් දෙසැම්බර් මාසෙ ඉඳලා මේ සර් ඇවිල්ලා තියෙන රටවල දෙසැම්බර් 9 හරි 10 හරි. ඒ මාසේ එක දිගටම සර් මේ සර් තමයි අපේ හොටෙල් එකට එක දිගටම ආපු කස්ටමර්. ඒක විදිහක් නෑ නෑ රටේ ඉඳන් ආව ගමන්ම මේ වෙඩින් එකේ වැඩ තමයි මේ හැමතැනම ගියේ. ඔව් ඒක විනාඩියක්වත් නෑ නිවාඩුවක් තිබ්බේ නෑ. දැන් සර් කොන කොන නමයි සර් යන්නේ එයාගේ නම හරිද කියලා අහන්න සර්. මේ හරි නම හරි අපි දන්නවා මේ වන මම ගියේ මේ වෙඩින් එකේ වැඩවලට නේ හැමතැනම. නෑ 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 සර් මේ සර් ආවේ කොටමිස් කෙනෙක් එක්ක. ඒ කොටමිස් එක්ක තමයි සර් හැමතිස්සෙම ආවේ. ඔව් දැන් මේ කොහොම දැන් එතන කතා කරන්නේ කොහොමද? මේ වගේ වෙලාවක නේ. නෑ නෑ සර් මේ වගේ වෙලාවක තමයි කතා කරන්න ඕන. මේ රවිදු සංජුන සර් නේද මේ? රවිදු සංජුන සර් තමයි. ඒක තමයි එයා ආවේ හැබැයි මේ මිස් එක්ක නම් නෙවෙයි. මේ මිස් එක්ක නෙමෙයි නේ. ඔව් පස්සේ. හරි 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 මේ නෑ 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 මේ මිස් එක්ක තමයි. නෑ ඔය මිස් එක්ක තමයි. ඒ මිස් එක්ක තමයි. ආ ඒ මිස් දෙක මේ? ඔයා කොහොමද මේ මේ අඳුරගත්තේ? මේ අඳුර ගන්න බෑ සර් ඉතින් මේ වෙනස් වෙලා නේ. පොඩ්ඩක් නැගිටින්න බලන්න මිස්. සර්ගේ ගානට උස නම් මට හිතා ගන්න පුළුවන්. සර් පොඩ්ඩක් නැගිටින්න. අනේ අර තමයි දෙවි පිහිටයි. සර් සර් තමයි යාළුවා මං ගාව හොටෙල් එකට වැඩිම වාර ගණනක් ආපු සර්. ඉතින් අපේ හොටෙල් එකේ ඒ ආපු හොඳම කස්ටමර් විදිහට අපි සර්ට මේ ගිෆ්ට් එක දෙන්නම්. හරි අනේ අප්පුඩියක් ගහලා අපි මේ ගිෆ්ට් එක ගමු. හරි. ඔව් ඉතින් මේ ආලකාවෙන් තෑග්ගක් අරන් ආව කෙනා මේ වෙඩින් එකට හරි විශේෂ පුද්ගලයෙක්. මෙතන ඉන්න මේ යුවතිපති යුවල එකට සම්බන්ධ කරන කපු වැඩේ කරේ මේ මහත්තයා තමයි. මේ මහත්තයාට ඉතින් මේ වගේ අර සර්ප්‍රයිස් එකක් දෙන්න ඕනේ කියලා තමයි ආවේ. ඉතින් රවිදු කියන්නේ සුරාජ්ගේ හොඳම යාළුවෙක්. හසිනි කියන්නේ සුරාජ්ගේ හොඳම යාළුවෙක්. ඉතින් මේ දෙන්නව එකට එකතු කළේ සුරාජ් තමයි.